ඉතින් මේ අද බලන්න යන්නේ මෙන්න මේ name service එකකින් කොහොමද අපි හරියට domain එකක් buy කරන්න කියලා. මම ඔයාලට දාලා තියෙනවා මේ අපේ channel එකේ මේ වගේ domain airdrop දෙක තුනක්ම දැම්මා. ඉතින් මේකේ වීඩියෝ එකක් කරේ නැති නිසා එකකින් කොහොමද කියලා දෙන්නම් domain එක buy කරන්න. මේ වගේම තමයි හැම වෙන domain එකක්ම buy කරගන්න තියෙන පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. හරි. එතකොට අපි බලමු මම අන්තිමට දාපු airdrop එක මෙන්න මේක. ඉතින් මේකේ SK සානි කියන එකෙන් තමයි අපේ ඩොමේන් එක බයි කරගන්න තියෙන්නේ. ඉස්සරහට airdrop එන්න තියෙනවා මේකෙන්. හරි. එතකොට මම මේකේ link එකක් දාලා තියෙනවා. ඒකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේක මේ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙයාලගේ Twitter එකේ මම මේකේ ඔයාලට search කරලා බලා ගන්න පුළුවන්. verified Twitter account එකක් එහෙම තියෙන්නේ. හරි. එතකොට ඒකෙන් විස්තර බලා ගන්න පුළුවන්. ඒවට join වෙලා ඉන්න. හරි. ඊට පස්සේ ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න ඕන. වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලගේ wallet එක මේකෙන් කනෙක්ට් කරගන්න ඕන. මෙන්න මෙතන unsupported කියලා තිබ්බොත් ඔයාලගේ wallet එකේ තියෙන select වෙලා තියෙන network එක මෙන්න මෙතනින් SK සානි කියන එකට change කරගන්න ඕන. මේක ක්ලික් කරාම ඔයාලට notification එකක් එයි. ඔයාලට මේක Q browser එකකින් කරන්න පුළුවන්. phone තියෙන අයට. මම Q browser ගැන වීඩියෝ එකක් කරලා ඇති. ඔයාලා යාළුවෝ playlist එකේ බලන්න. ඒකේ වීඩියෝ එකක් තියෙනවා. නැත්නම් උඩින් කාඩ් එකක් විදියට වැටේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ස්විච් ගිහලා ඔයාලට network එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ මෙතන network එක select වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට wallet එක මෙතනින් connect කරගන්න පුළුවන්. හරි. හරි. මේ විදිහට ඔයාලගේ wallet එක මෙතනින් select කරගන්න. මෙතන tick mark එක දාලා ඊට පස්සේ next ගිහලා ඔයාලගේ wallet එක connect කරගන්න තියෙන්නේ. හරි. මේ විදිහට wallet එක connect වුණාම මෙතන ඔයාලගේ address එක වෙන්නනවා. main network එක කියලා මෙතන වැටලා තියෙයි. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන දැන් ඔයාලා domain එකක් තෝරගන්න ඕන. ඔයාලට කැමති නමක් මෙන්න මෙතනින් දෙන්න පුළුවන්. අගට මෙන්න මේ .sk කියන එක තමයි domain එක විදියට වැටෙන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතනින් මම මේ විදියට type කරගන්නවා. මගේ wallet එකට දෙන්න ඕන domain එක. හරි. මේ විදියට මම නම select කරලා මෙන්න මෙතනින් search කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන available කියලා තියෙනවා. එහෙම තිබ්බේ නැතුව ඔයාලගේ error එකක් ආවොත් නැත්නම් token කියලා taken කියලා මොකක් හරි මෙතනින් රතු පාටින් හරි මොකක් හරි ආවොත් ඔයාලට ඒක ගන්න බෑ. මේ විදිහට available කියන එක තියෙනවා නම් ඔයාලට මෙන්න මේ නම ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලා මේක ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. පල්ලෙහාට ගියාම මේ විදිහට ඔයාලට මේක විස්තර බලා ගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක් යනවද කියලා. මෙතන fee එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ගෑස් fee එක විදිහට මෙන්න මේ SK සර්නි network එකකින් එරා network එකකින් තමයි කැපෙන්නේ. එතකොට ඔයාලට මේකෙට මේ network එකෙන් Ethereum නැත්නම් Ethereum වලින් තමයි කැපෙන්නේ. Ethereum නැත්නම් ඔයාලට deposit කරගන්න පුළුවන් අඩුම fee එකක් යන්නේ OKX exchange එකෙන් මේකට deposit කරගන්න පුළුවන් ඔයාලගේ private wallet එක. එතකොට මෙන්න මේ විදිහට මම screenshot එකක් පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන OKX exchange එකේ screenshot එක මම ගත්තා. මේ විදිහට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ එරා network එකෙන් 0.5ක වගේ $0.5ක වගේ ප්‍රමාණයක් තමයි කැපෙන්නේ. එතකොට ඔයාලා අනිත් ඒ වගේ අනිත් exchange වලින් withdraw කරනවා ටිකක් fee එක වැඩි. ඔයාලා TRX වලින් හරි මේ OKX එකට deposit කරලා ඊට පස්සේ ඒකෙන් Ethereum buy කරලා මෙන්න මේ එරා network එකෙන් ඔයාලට දා ගන්න පුළුවන් Ethereum ටික. මේ එරා lite කියන එක නෙමෙයි. sorry SK lite කියන එක නෙමෙයි. මේ station එරා කියන එකෙන් තමයි දා ගන්න ඕන. හරි. ඔයාලගේ මෙතන නේම් එක දිග වැඩි වෙන්න මෙන්න මෙතන fee එක අඩු වෙනවා. හැබැයි මෙතන අඩුම fee එක තියෙන මෙන්න මේ ප්‍රමාණය කොහොමත් මෙන්න මේ value එක යනවා. එතකොට මේ දැන් මම මෙන්න මෙතනින් වෙන එකක් ගන්නම්. මේ විදිහට දිග වැඩි විදියට කරන තව අඩු වෙනවා කියලා. හරි. ඔය ඒ ගානම තමයි. ඊට පස්සේ අපි බලමු තව මේක කෙටි කරලා මම මේ wallet කියන එක
wallet කියන එක තියෙද්දි මෙන්න මේ ගානම තමයි තිබ්බේ. එතකොට wallet කියන එක මම අයින් කරනවා. හරි ඊට පස්සේ ආයෙ මේක select කරලා බලමු කොච්චර fee එකක් යනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් fee එක වැඩි වුණා. එතකොට මේ $100ක් යනවා නම කෙටි වෙද්දි. ඉතින් ඔයාලා අකුරු ටිකක් වැඩි කරලා මෙන්න මේ ගානට වගේ පොඩ්ඩක් බලලා මෙතනින් check කරගන්න. නැත්නම් ඔයාලගේ fee එක වැඩියෙන් යනවා. හරි ඊට පස්සේ මම මෙන්න මේක මේ විදිහට search කරගන්නවා. මේ විදිහට check කරලා ඊට පස්සේ මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් යන fee එක. මෙන්න මෙතන register period එක අවුරුද්දක් කියලා තමයි select වෙලා තියෙන්නේ. ඒක හිමම තියන්න. නැත්නම් ඔයාලා මේක වැඩි කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඒත් මෙතන fee එක වැඩි වෙනවා. ඔයාලට කැමති නම් වැඩි කරන්න පුළුවන්. හරි. හරි ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යටට ගියාම මෙන්න මෙතනින් request to register with ATS කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. හරි ඒක ක්ලික් කරාම ඔයාලට මෙතන waiting කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ wallet එකෙන් notification එකක් එනවා මේක confirm කරන්න කියලා. හරි. ඔයාලා මේ විදිහට මෙතන මේ waiting කියන එක මෙතන confirm register කියන එක ක්ලික් කරාම මෙතන register button එක ක්ලික් කරාම මෙතන wallet එකේ notification එක එනවා. ඔයාලගේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මම මේකේ setting එකක් වෙනස් කරලා තියෙන්නේ. ඒක නිසා පොඩ්ඩක් වැඩියෙන් price එක වෙන්නන්නේ. මම ඒක දැන් මෙතනින් ගිහිල්ලා මේක හදා ගන්නවා. මෙන්න මෙතන මේ ඔයාලට low කියන එක දෙන්න පුළුවන්. හරි. ඔයාලා මෙන්න මෙතන ඔයාලා අනිවාර්යයෙන් මෙතන advance ගිහිල්ලා මෙන්න මෙතනින් බලන්න මේවට දාගන්න පුළුවන් දෙක හැම බැරි නම් මෙන්න මෙතන edit කියලා තියෙනවා advance කියලා තියෙනවා edit කියලා තියෙනවා edit ගියාම මෙන්න මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. මේකේ ලොකු ගාණක් තියෙනවනේ ඔයාලා මෙන්න මේ විදිහට වෙනස් කරලා බලන්න. මම මේ විදිහට වෙනස් කරගෙන තියෙනවා දැන්. ඊට පස්සේ මෙන්න මෙතන save දෙන්න. save දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට value එක පෙන්නනවා ඔයාලට. හරි. ඒ විදිහට පෙන්නනවා නම් ඔයාලගේ wallet balance එක හරි. අර අචල ලොකු ප්‍රමාණයක් වෙන්නේ මෙතන අර තිබ්බ ගාණ වැඩි නිසා. setting වලින් දාලා තිබ්බ ගාණ වැඩි නිසා. ඊට පස්සේ මෙන්න මේක confirm වෙන්න. හරි. මේ විදිහට මෙතන ඉස්සලා අර ආවගේ එකක් ආවොත් ඔයාලා මෙන්න මෙතන දාලා තියෙන details දෙන්න මෙන්න මෙතන edit ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතනින් පළවෙනියටම දාලා තියෙන details එක දෙන්න පුළුවන් මේ විදිහට. ඒක දීලා මෙතනින් දෙන්න මෙන්න මේ ප්‍රමාණය. හරි මේ විදිහට දීලා මේක save කරගන්න. ඊට පස්සේ ඔයාලා බලන්න මෙන්න මෙතනින් confirm දීලා හරි මම මේ විදිහට පොඩ්ඩක් වෙනස් කරා බලමු මේක හරියද කියලා. හරි හරි ඔන්න ඒක හරි ගියා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මෙතන තියෙන ප්‍රමාණය මෙන්න මේ ප්‍රමාණය අර උඩට දෙන්න. මේ අර උඩින්ම තිබ්බ නේද මේ බේස් කියලා එකක් උඩින්ම තිබ්බ එකට මෙන්න මේ ප්‍රමාණය මම දුන්නේ. ඊට පස්සේ fee එක මෙන්න මෙච්චරක් හැදෙන විදිහට ඔයාලා දෙන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන enable කියලා තියෙන්නේ. ඒක ගණන් ගන්න එපා. ඔයාලගේ ඊට පස්සේ දැන් මෙන්න මෙතන තියෙනවා my profile කියලා. අන්න එකට යන්න ඕන. මෙන්න මේ විදිහට ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට load වෙනවා. හරි load වුණාට පස්සේ ඔයාලගේ domain name එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්.
ඉතින් මෙන්න මේක එක්ස්පයර් වෙන ඩේට් එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන තව එකක් තියෙනවා ස්විච් එක්ස්ටෙන්ෂන් කියලා. ඉතින් ඒ කියන්නේ තව අපිට වෙන නෙට්වර්ක් වලට මෙන්න මේක ස්විච් කරගන්න පුළුවන්. මේ නේම් එකම හිටින විදිහට ස්විච් කරගන්න පුළුවන්. එතකොට මේ SK ශානි නෙට්වර්ක් එකකින් තමයි මෙන්න මේ නම පෙන්වන්නේ. ඔයාලගේ මොකක් හරි ට්‍රාන්සැක්ෂන් එකක් වුණාම මේ නමින් තමයි පෙන්වන්නේ. ඉස්සල්ලා පෙන්වන්නේ ඔයාලගේ වොලට් ඇඩ්‍රස් එකනේ. ඒක දැන් පෙන්වන්නේ නැහැ. මෙන්න මේ නමින් වුණා කියලා තමයි ඔයාලගේ අර ස්කෑන් වල සර්ච් කරාම පෙන්වන්නේ. එතකොට මෙන්න මේ නෙට්වර්ක් එක තමයි දැනට පෙන්වන්නේ. හැබැයි ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් තව මේකට සපෝට් කරන නෙට්වර්ක් වලට මෙන්න මේ නමම දාගන්න. ඉතින් ඔන්න ඕක තමයි වෙන්නේ මේ ඩොමේන් වලින්. හරි ඒ වගේම එතකොට මේ ඩොමේන් ක්ලේම් කරලා තියෙන අයට මේ විදිහට අරන් තියෙන අයට airdrop ලබා දෙනවා. ඉතින් මේකෙත් ඉස්සරහදී airdrop එයි ගොඩක් දුරට. ඉතින් මේ විදිහට තමයි ඩොමේන් නේම් එකක් හරියට ක්ලේම් කරගන්නේ. හරි අර ගෑස් ෆී එක ඔයාලා මම අර වීඩියෝ එකේ පෙන්නපු විදිහට පොඩ්ඩක් වෙනස් කරලා බලන්න. අන්තිම ස්ටෙප් එකේදී හරි ගියා. ඔයාලා අර මම කියපු විදිහට ඒක ටයිප් කරගන්න ඕන. එතනින් ඔයාලා පොඩ්ඩක් බලලා ඒක කරගන්න. හරි. දැන් ඔයාලට මෙන්න මේකේ විස්තර බලා ගන්න පුළුවන් ඔයාලගේ ට්‍රාන්ස්ක්‍රිප්ෂන් එක මෙන්න මෙතන එක්ස්ප්ලෝරර් එකක් තියෙනවා මෙතනම. නැත්නම් ඔයාලට normal Google එකේ search කරලා බලන්නත් පුළුවන්. මේකෙන් ගියාම ඔයාලට මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. මේකේ මෙන්න මෙතන verified වෙන්න ඕන. තාම මේක pending තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ඇතුළට ගියාම ඔයාලට මෙතනින් ගියාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේක verified වෙන්න ඔයාලට බලා ගන්න පුළුවන්. තාම verify වෙමින් පවතිනවා. හරි මම ඔයාලට පෙන්නන්නම් මම ක්ලේම් කරගත්ත වෙන ඩොමේන් එකක් කොහොමද ඔයාලගේ ඇඩ්‍රස් එක පෙන්වන්නේ කියලා. දැන් ඇඩ්‍රස් එක මෙන්න මේ විදිහට මේ ඇඩ්‍රස් එක ගමු. මෙන්න මේ විදිහට ඇඩ්‍රස් එක මම පෙන්වනවා මේ විදිහට අකුරු එක්ක මම පෙන්වන්නම් ඔයාලගේ ඇඩ්‍රස් එක දැන් කොහොමද පෙන්වන්නේ කියලා ඔයාලා ඩොමේන් එක ගත්තට පස්සේ. මම මේ විදිහට සර්ච් කරගන්නම් මේ මම පෙන්වන්නේ වෙන නෙට්වර්ක් එකක BSC ස්කෑන් කියලා සර්ච් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ BSC ස්කෑන් එකට යනවා. සොරි ඔයාලා මෙතන BSC scan token කියන එකට තමයි මම ඉවිල්ලා තියෙන්නේ. ඔයාලා යන්න ඕන bscscan.com කියන එකට. මේ ලෝගෝ එක ක්ලික් කරාම හරි මෙයාලගේ හෝම් පේජ් එකට යනවා ඊට පස්සේ. ඊට පස්සේ ඔයාලා ආපහු ගමන් මෙන්න මේ විදිහට තමයි පේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලගේ ඇඩ්‍රස් එක මෙන්න මෙතනින් පේස්ට් කරගන්න. පේස්ට් කරන විදිහට සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලගේ ඇඩ්‍රස් එක මේ විදිහට සර්ච් කරාම ඔයාලගේ වෙන ට්‍රාන්සැක්ෂන් වල මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන මගේ wallet address එක නෙමෙයි පෙන්වන්නේ මම ගත්ත domain name එක තමයි පෙන්වන්නේ. ගත්ත මම මේ BNB network එක යටතේ ගත්ත domain name එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ පෙන්වන්න ඕන. හරියට ඔයාලා name කරගත්තා නම් මේ විදිහට domain name එක පෙන්වනවා ඔයාලගේ wallet address එක වෙනුවට. ඉතින් මේ තියෙන Binance එකෙත් මේ විදිහටම address තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ Binance එකේ official address. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලා domain name එක අරගෙන වැඩේ කරගන්නේ. ඉතින් අනිත් domain name site වලිනුත් මේ විදිහට domain name එකක් select කරගන්න සහ buy කරගන්න මෙන්න මේ විදිහට තමයි. මම හිතනවා ඔයගොල්ලන්ට වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ share කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකක් හම්බෙමු. ඒ වගේම අපි Telegram channel තියෙනවා. ඒවට join වෙන්න. ඒවට join වෙන්න පුළුවන් අපේ YouTube channel එකට ගිහිල්ලා about වලට ගියාම ඒකේ links දාලා තියෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා. අදට වීඩියෝ එක දෙන්න හැමෝටම සුබ දවසක්.